එක මොනවදෝ කරලා මේක අටවලා දුන්නා. ඒකල බලද්දි රෑ වෙලා. මේකේ හරියාකාරව ලයිට් එළියක්වත් නෑ බං. උඹ කොහොමද බං ඕකේ රෑට පාර යන්නේ? මං අන්තිමට වාහනයක් පිටිපස්සේ තියන් ආවේ. ඒකල ආයේ වැඩි දුරක් යන්න හම්බුන්නේ නෑ. ආයේ මිස් කළා නතර වුණා. ඒ බලද්දි තෙල් ඉවරයි. මේ මගුලේ තෙල් බොනවා. ඒකල ආයේ කිලෝමීටර් 2ක් විතර තල්ලු කරගෙන ඇවිල්ලා කඩේකින් තෙල් බෝතලයක් දාගෙන ඔව් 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 ඔව්. ඔච්චර හරියක් වෙලා මුව ආපු එකම මැදයිනේ. ඒකට සන්තෝසයි. මර විපතක් නේ මූට වෙලා තියෙන්නේ නේ. විපත වෙන මොකක්වත් නෙමෙයි, විපත උඹේ ඔය හුචක්කුව. ඒ බං උඹත් මං වගේ අර හීරෝ ඩීලක්ස් 100 එකක් ගත්තා නම් ඉවරයිනේ. මාත් දැන් ඔය බෝඩිමින් දැන් ඔච්චර දුරක් ආවේ කිසි හේනයක් නැතුව. ඔය වගේ හක්ක පනින ලෙඩ දෙන්නෙත් නෑ, කෑලි හොයා ගන්න අමාරුත් නෑ. මොන කඳු පල්ලම දැක්කත් ඇඹරෙන්නෙත් නෑ, මද පවනට ලෙල දෙන්නෙත්. කකුල කඩන් කික් කරන්න දෙයක්වත් නෑ, කළුවරේ කණා පල්ලම් ගහන්න දෙයක්වත්. ඕන රෑක ඕන දවාලක ඕන බරක් පටවගෙන ඕන දුරක් යනවා නිකන් දෙයියෙක් වගේ. තෙල් කරනෝ නිකන් යකෙක් වගේ. පෙනුම කෙල්ලෝ හැරි හැරි බලන කොල්ලෙක් වගේ. දැන් බං ඔය ඩෙලිවරි යන සේල්ස් යන කොල්ලෝ ඔක්කොම ගන්නේ ඔය හීරෝ ඩිලක්ස් 100 එක නේ බං. දැන් බලහකෝ උඹේ හුචක්කුව නිසා මූ කිසි තේරුමක් නැතුව කාලා තියෙන චාටර් එක. ඒක දන්න නිසා තමයි මං ඕකේ ආවේ නැත්තේ. Hero Deluxe 100 සමගින් දැන් ඔබට සුවිශේෂී ගමනක්. 100cc powerful engine, tubeless tires, trapezoidal headlamp, stylish graphics, side stand indicator. අමතන්න 0112 02 7 03. Hero Deluxe 100 දැන් ඔබට.